Hi friends, ඉතින් කොහොමද අද වීඩියෝ එක 2009 ඉපදුණ දැන් බය වෙලා ඉන්න සෙට් එක වෙන්නේ. ඉතින් මේ දවස්වල යන ලොකුම භීෂණේ O level result එන්නේ කවද්ද කියන එකනේ. ඉතින් උඹලා මේ දවස්වල බය වෙලා දඟලනවා එක එක නිවුස් බලලා. හැබැයි මං නම් කියන්නේ ඔය එක එක නිවුස් වලට බය වෙලා දඟලන්න එපා. මොකද විභාග දෙපාර්තමේන්තුවෙන් කවදාවත් රිසල්ට් එන දවසක් කිසිම එක්සෑම් එකක රිසල්ට් එන දවසක් කලින් දැනුවත් කරන්නේ නෑ. ඒක හරියටම දැනුවත් කරන්නේ රිසල්ට් එන දවසේ හවස ටීවී එකේ නිවුස් වලට. ඉතින් උඹලා මේ දවස් ටිකේ එක එක නිවුස් වලට බය වෙන්නේ නැතුව ටීවී එකේ නිවුස් බලපල්ලා. එතකොට අඩුම රිසල්ට් එන දවස කොහොම වුණත් රටේ ලෝකෙ වෙන දෙයක් හරි දැනගන්න පුළුවන්. ඒ හින්දා මං නම් කියන්නේ එක එක නිවුස් වලට බය වෙන්න එපා. ටීවී එකේ නිවුස් බලපල්ලා. හරියටම රිසල්ට් එන්නේ ටීවී එකේ නිවුස් වලට කියන දවසට විතරයි. එහෙනම් ගයිස් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න. තව කෙනෙක්ට බය වෙලා ඉන්න කෙනෙක්ට දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න, චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.